කඳාන දාන අල්ලවල අල්ලවල අල්ලවල. වත්තල මාවල කඳාන දාන අල්ලවල අල්ලවල අල්ලවල. වත්තල මාවල කඳාන ජාල අල්ලවල අල්ලවල අල්ලවල. වත්තල මාවල කඳාන ජාල අල්ලවල නෝනා කඩේ. ඇල්ල බලේ හන්දියට යන්න පුළුවන්ද? පුළුවන් නගින්න. වත්තල මාවල කඳාන ජාල අල්ලවල අල්ලවල අල්ලවල. කොන්දොස්තර මල්ලි බස් එකේ සීට් තියනවද? සීට් තියෙනවා මහත්තයා, නගින්න නගින්න සීට් තියෙනවා. වත්තල මාවල කඳාන ජාල අල්ලවල අල්ලවල අල්ලවල. මල්ලි සීට් නෑනේ, ඔක්කොම බුක් කරලානේ. ඔක්කොම බුක් කරලා වුණාට සීට් තියෙනවා. පිස්සෙක් නේ බං. දඟකාරයට ඉර කූඩුවක්, දඟකාරයට ඉර කූඩුවක්, දඟකාරයට ඉර කූඩුවක්. ගෙදර ඉන්න කට්ටියට අරන් යන්න දඟකාරයට ඉර කූඩුවක්. උඩට අඳින්න යටට අඳින්න ඕන නම් තේ පෙරන්නත් පුළුවන්. ඕන එකක් ගන්නවද? පල යන්න වනචරයා. අම්මට. ඔඩේ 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 ඔඩේ. ඔව් වඩේ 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 සෝඩේ උඹලකට වඩේ උදේ ආඩපුවා තියෙන්නේ නෝනා ගන්නවද වඩේම ගන්නවද? ඒවා රස ඒවා. 10ක් 100යි 100ක් 10යි වඩේ ගමු වඩේ නෝනා වඩේම ඕනේද? මල්ලි මට 100ක දෙන්න. ආ මේවා රස ඒවා නේ රස ඒවා. ආ වඩේ ගමු වඩේ. මිස් ලුණු කෑල්ලක් දාන්නද? හරි. ආ කාටද ඕනේ වඩේ වඩේ වඩේ. ආ වඩේ ගමු වඩේ වඩේ වඩේ. මේ මිස්ටර් වඩේ මුදලාලි. ඇයි නෝනා මොකක්ද ප්‍රශ්නේ? මේවා උදේ හදපුවා කිව්වා නේද? ඔව් නෝනා. උදේ හදපු වඩේ තමයි. මේ වඩේ ඇඹුල්නේ. උදේ උදේ නෙවෙයි නෝනා. ඊයේ උදේ හදපුවානේ. උඹ තියාගනි මට එපා ඒවා. ආ වඩේ වඩේ ඊයේ හදපු වඩේ ඊයේ උදේ වඩේ. ආ නගපුවා ටිකට් ගන්න නගපුවා ටිකට් ගන්න. පුතා ටිකට් ගන්නකෝ. බෑ. ටිකට් නැතුව බස් වල යන්න බෑනේ පුතා. ටිකට් ගන්නකෝ. මොකද බැරි? මම හැමදාම සීසන් එකෙන් යන්නේ. මම ටිකට් ගන්න. ආ හරි හරි. මිස් කොහාටද යන්නේ? ගෙදර. මිස් බහින්නේ කොහෙන්ද? අර දොරෙන් හරි අර දොරෙන් හරි. අනේ මිස් බහින බස් වලට මොකද්ද? ආ ඇල්ලවලේ හන්දියට. රුපියල් 60 මිස්. ආ මේ සල්ලි. කොන්දොස්තර මල්ලි. කොන්දොස්තර මල්ලි වැලිමඩ යන්නේ කොහොමද? හොඳට අතුල් වෙලා වතුර පාරක් ගාගන්න. එතකොට වැලිමඩ යනවා. අනේ මල්ලි මං ඇහුවේ වැලිමඩ ටවුන් එකට යන විදිය බං. ආ වැලිමඩ ටවුන් එකටද? ගාන 250යි මහත්තයා. ගාන වැඩි මල්ලි. 200ට කරමු 200ට. යකෝ උඹට මාව පේන්නේ පොළේ පුවක් විකුණන මිනිහෙක් වගේද? මොත්තේ දාන්න එපා 250ක් දියන්. මිස් කොහෙටද? ජායලට දෙකක්. මිස් කොහාටද? ජායල කර්මාන්තපුරයට. කොන්දොස්තර මල්ලි බණ්ඩාරවෙලට යන්නේ කොහොමද? බණ්ඩාර වෙලට යන විදියනේ. විනාඩියක් ඉන්න. હેලෝ බණ්ඩාර අයියා කොහෙද ඉන්නේ? මහත්තයා බණ්ඩාර වෙලට යන විදිය ඇහුවා නේද? එන්නකෝ මෙහෙන්නකෝ. මෙහෙන්නකෝ මහත්තයා මෙහෙන්නකෝ. මෙහෙන්නකෝ මහත්තයා මෙහෙන්නකෝ. මෙහෙන්න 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 මෙහෙන්න. මෙහෙන්න. බණ්ඩාර වෙලට යන විදිය. එන්නකෝ එන්නකෝ යන්න ඔයාට බණ්ඩාර වෙලට යනවා පෙන්නන්න.. අර බලන්න අර බලන්න. ඔයා ඇහුවේ බණ්ඩාර වෙලට යන්නේ කොහොමද කියලානේ. ආන් බලා ගන්න. ආන් අර විදිහට තමයි බණ්ඩාර වෙලට යන්නේ. මලහත්තිලෝ. ආ බණ්ඩාර අයියා. ආ මල්ලේ.